නවත්තමු. ඔව්, පොඩ්ඩක් ඉන්න. කොහොමද මනුස්සයෙක් එක රැයේ මෙච්චර වෙනස් වෙන්නේ? ඇයි? ඔයා කැමති නැද්ද මගේ අලුත් වෙනසට? අපි අවුරුද්දක් එකට හිටියා. මම ඔයා ගැන දන්නවා කියලා හිතුවා. ඒ වගේම අපේ සම්බන්ධය ගැන මට ලොකු විශ්වාසයකුත් තිබ්බා. ඒක එච්චරටම වැරදිද? ඔයා දන්නවා මං කොච්චර වේදනාවක් ඉඳ දැන් ඉන්නේ කියලා. අඩුම තරමේ තේරුම් ගන්නවත් බැරිද? ඒ මම ඔයාව තේරුම් ගන්න ඕන. ඒක අවුරුදු 10ක්වත් 5ක්වත් සම්බන්ධයක් නෙවෙයි. ඒක අවුරුද්දක සම්බන්ධයක් කවුද ගණන් ගන්නෙ? මම ඔයාව දන්නවා කියලා හිතුවද ඉතින්? මගේ ජීවිතේට මෙච්චර උඩඟු දෙයක් මං කවදාවත් අහලා නෑ. මට මේක විශ්වාස කරන්න බෑ. මේක හීනයක් වුණා නම් හොඳයි. Edited by Sunny X.